මේ තියෙන්නේ ඔයාලා දන්නවද මේවා? චීන ගෝවා. චීන ගෝවා කියන්නේ මේවට තමයි. මේක නම් මේ චීනි හදන එක නෙමෙයි මේ ලංකාවේ හදන එකක්. නාපා කැබේජ් කියනවා මේකට. ඉතින් අපි අද මේකෙන් රසවත් කෑමක් හදන විදිය වලට කියලා දෙනවා. මේක හරිම රසයි. හදන්න පුළුවන් එක එක කෑම වර්ග තියෙන මේ චීන ගෝවා වලින්. ඉතින් අපි මේකේ කෑම එකක් හදලා බලමු කොහොමද හදාගන්නේ කියලා ලේසියෙන්ම. ඒ වගේම හරිම රසයි මේක. චීන ගෝවා කොළ ටික අපි මේ විදිහට හොඳට හොදාගෙන පිරිසිදු කරලා කොළ වෙන වෙනම කපාගෙන තියෙන්නේ. මේ විදිහට දඬු හරිය හීනියට පොඩ්ඩක් කපා ගන්න. ඊට පස්සේ කොළ හරිය ටික ලොකුවට කපා ගත්තට කමන්නේ. තක්කාලි ගෙඩියක් මේ වාගේ කොටු හැඩයට වගේ කපා ගත්තා. ඒක මොන හැඩයට කැපුවත් අවුලන්නේ නැහැ ඔයාලට. ඊට පස්සේ අමු මිරිස් අපි අරන් තියෙනවා. තව ටිකක් සැරවෙන්න අපි කොච්චි ටිකක් දාගෙන තියෙනවා. කොච්චි මිරිසු. ඊට පස්සේ රම්පේ කරපිංච ලුණු අවශ්‍ය පදමට ගන්න. ඒ වගේම සුදු ලුණුත් අපි අරන් තියෙනවා. බිග් 10ක් විතර මේ වගේ හීනියට කපාගෙන. මේ විදිහට අපි අරන් තියෙනවා මාළු ටිකක් බැදගෙන. ඔයාලට මේකට පුළුවන් මාළු නැත්තම් කුකුල් මස් තියෙනවා නම් කුකුල් මස් බැදගෙන දාගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට හදපුවම ඉතාලම රසයි. ඒ නිසායි අපි මාළු හරි කුකුල් මස් හරි මේක දාගන්න කියන්නේ. ඉතින් අපි මාළු ගරන් තියෙනවා මේ විදිහට බැදගෙන. ඔන්න අපි දැන් ටෙම්පරාදුව දාගන්න හදන්නේ. අපි මාළු බැදපු තෙල් ටික ඒකට දාගන්නවා. මුලින්ම දාගන්නවා සුදු ලුණු. ඊට පස්සේ කරපිංච රම්පේ ටික මේ විදිහට දාගන්න. අමු මිරිස් ඒ ටිකත් අපි මෙහෙම දාගන්නවා. ඊළඟට ඔන්න බැදුනට පස්සේ අපි රතු ලුණු ටික දාගන්නවා. දැන් මේක දාගෙන ඉවර වෙලා අපි කෑලි මිරිස් මේකට දාගන්න ඕන. ඔයාලට ඒක පදම හැටියට සැර හැටියට දාගන්න. චීන ගෝවා එකේ මුල හරිය අපි කපාගත්ත මේ හීනියට ඒ ටික ඉස්සරලා දාගන්නවා. ඊට පස්සේ තක්කාලි ටිකක් දාගන්නවා. දාගෙන දැන් ලුණු ටික මේකට දාගන්න. ඔන්න දැන් අපි තාම මේකට කොළ ටික දාලා නැහැ. කොළයි අපි බැදගත්ත මාළු ටික දාලා නැහැ. ඉතින් මේකෙන් ගොඩක් රස ආහාර හදන්න පුළුවන් ඔයාලට. සාමාන්‍යයෙන් චීන ගෝවා වලින් ගොඩක් දුරට හදනවා සලාද ඒ වගේම ඩෙවල්. දැන් අපි මේ හදපු එක ඩෙවල් එකට සමාන එකක් තමයි. ඩෙවල් එකට සමාන කරි එකක් තමයි අපි හදුවේ. මේකට අපි තව දාගන්න ඕන ගම්මිරිස් කුඩු ටිකක්. ගම්මිරිස් කුඩු අපි තේ හැන්දක් වගේ දාගත්තා. ඊට පස්සේ සීනි ස්වල්පයක් දාගන්නවා මේකට. මේකට සෝස් දානවා නම් හොඳයි. ඉතින් අපි තක්කාලි දාලා සීනි ටිකක් දාගන්නාම සෝස් වගේ තමයි. ඔන්න දැන් තමයි අපි අර කොළ ටික දාගන්නේ. මෙච්චර ගොඩකට තිබුණාට මේක ඔයාලට පෙනෙයි. ගොඩක් දුරට අඩු වෙනවා මේක. තැම්බෙනකොට අඩු වෙනවා. ඔන්න දැන් අපි බැදගත්ත මාළු ටිකත් මේකට දාගත්තා. අවසානයේ තමයි අපි බැදගත්ත මාළු ටික දාන්නේ. නැත්නම් මේක හැදි ගන්නකොට මාළු ටික කුඩු වෙලා යනවා. කොහොමද බලන්න ඔයාලට දැනටම පේනවා ඇති මේකේ කොහොම රසයක් තියෙයිද කියලා. ඔන්න ගැමි රස අපි හදාගත්ත නාපා කැබේජ්.
එහෙමත් නැත්නම් සිංහලෙන් කියනවා නම් චීන ගෝවා. මේ චීන ගෝවා එක ඊටාම රසට හදා ගන්න පුළුවන්. අපි මේක හැදුවා සාමාන්‍යයෙන් ටෙම්පරාදුවක් අපි දැම්මේ මේක සලට හදා ගන්න පුළුවන්. සලාද හදන්න පුළුවන්, ඩෙවල් එකක් හදන්න පුළුවන්. නැත්නම් මේ විදිහටම ඩෙවල් එකක් වගේම තමයි අපි මේක හදාගත්තේ. ඉතින් මේ විදිහට හදන්න ඉගෙන ගන්න. ඉතින් ඊටාම රසයි මේ චීන ගෝවා එකතු වෙලා ඉන්න ගැමි රස YouTube channel එකත් එක්ක මේ වගේ හොඳ වීඩියෝ එකකින් නැවතත් අපි හමු වෙනවා ඔයාලා සමග. වීඩියෝ එක නරඹපු ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. තෙරුවන් සරණයි.